ආයුබෝවන් කියලා පිළිගන්නවා මිස්ටර් ගේමින් YouTube channel එකට ඔයාලා හැමෝම. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ Minecraft වගේම මොබයිල් එකෙන් ප්ලේ කරන්න පුළුවන් සුපිරිම සුපිරි ගේම්ස් පහක් ගැන. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ඉවර වෙනකම් බලන් ඉන්න. ඉතින් ඔයාලට මේ ගේම්ස් ඔක්කොම Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගෙන ප්ලේ කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ ගේම්ස් වල ඩවුන්ලෝඩ් ලින්ක් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වගේම යාළුවනේ එහෙනම් ඔයාලා අනිවාර්යෙන්ම මතක ඇතුව channel එක subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell notification එකත් all press කරලා තියාගන්න. මේ වගේ වීඩියෝස් ගානටම ගෙන්වා ගන්න පුළුවන්. යාළුවනේ ඒ වගේම වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් වීඩියෝ ලයික් එකක් දාලා වගේ යාළුවෝ ඉන්නවා නම් මේ වීඩියෝ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ Minecraft ගහන්න නම් ඔයාලට PC එකක් තියෙනවනේ. ඉතින් PC එකක් නැති අයට තමයි මේ වීඩියෝ එක මං අරගෙන ආවේ. ඉතින් Minecraft play කරන්න ගොඩාක් අය කැමති. ඉතින් Minecraft කියන්නේ මාරම ලස්සන, මාරම සුපිරිම, ඉතින් මාරම ක්වොලිටි එකක් තියෙන සුපිරි ගේම් එකක්. ඉතින් මේ Minecraft කියන ගේම් එකට සමානම ගේම්ස් පහක් ගැන අද අපි වීඩියෝ එකෙන් කතා කරනවා. එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොනවද මේ ගේම්ස් කියලා. අද වීඩියෝ එකේ අපේ පළවෙනි ගේම් එක තමයි මෙන්න මේ Craft Man Building Raft කියන මේ ගේම් එක. ඉතින් යාළුවනේ මේ ගේම් එක මේ වෙද්දී ඔයාලට Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් MB 152කට. ඉතින් මේක මිලියන 100කට වඩා මේ වෙද්දී ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ ගේම් එකත් සුපිරියටම Minecraft වගේම ප්ලේ කරගන්න පුළුවන් Play Store එකේ තියෙන දැනටම ප්ලේ කරලා තියෙන ගේම්ස් වලින් හොඳම ගේම් එක මං හිතන්නේ. ඉතින් යාළුවනේ මේ ගේම් එකත් ගොඩක්ම සුපිරිම Minecraft එකට ගොඩාක්ම සමාන ගේම් එකක්. ඉතින් Minecraft එකේ තියෙන ගොඩාක් බ්ලොක්ස් මේකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මේ ගේම් එකත් ඔයාලා ප්ලේ කරලා බලන්න සුපිරියට Minecraft වගේම ප්ලේ කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ එහෙනම් අපි යමු අද වීඩියෝ එකේ දෙවෙනි ගේම් එක ගැන කතා කරන්න. හරි යාළුවනේ අද වීඩියෝ එකේ දෙවෙනි ගේම් එක තමයි Block Crazy Robo World Craft කියන මේ ගේම් එක. ඉතින් යාළුවනේ මේ ගේම් එක MB 125කට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ වෙද්දි මිලියන 50කට වඩා ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් යාළුවනේ මේ ගේම් එකත් මාරම ලස්සනට සුපිරියටම Minecraft එක වගේම ප්ලේ කරගන්න පුළුවන් ගේම් එකක්. ඉතින් මේ ගේම් එකත් මම ප්ලේ කරලා තියෙනවා සුපිරියටම ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් මාරම ලස්සන Minecraft එක වගේම ගේම් එකක්. ඉතින් යාළුවනේ මේක ඔයාලට ඔෆ්ලයින් එකේ ප්ලේ කරගන්න පුළුවන්. අර මං කලින් කිව්ව ගේම් එකත් ඔෆ්ලයින් ප්ලේ කරන්න පුළුවන් සහ ඔන්ලයින් ප්ලේ කරන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මේ ගේම් එකත් ඔයාලා ප්ලේ කරලා බලන්න. අපි යමු ඊළඟ ගේම් එකට. හරි ඉතින් යාළුවනේ අද වීඩියෝ එකේ තුන්වෙනි ගේම් එක තමයි Multicraft Build and Mine කියන්නේ. ඉතින් යාළුවනේ මෙන්න මේ Multicraft Build and Mine කියන ගේම් එක MB 38කට වගේ පොඩි ප්‍රමාණයකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට 1 GB phone එක උනත් සුපිරිමට ලැග් නැතුව ඔෆ්ලයින් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේ ගේම් එකේ තියෙන විශේෂත්වය තමයි සුපිරියටම මල්ටිප්ලේයර් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මල්ටිප්ලේයර් සර්වර්ස් වගේ දේවල් තියෙනවා. ඉතින් මේ ගේම් එකත් මම ප්ලේ කරලා තියෙනවා Minecraft එකට. Minecraft එකේ නැති බ්ලොක්ස් එක එක විවිධ දේවල් අපිට බලා ගන්න පුළුවන්. මේක එක එක දේවල් Minecraft එකේ නැති දේවලුත් අපිට මේ ගේම් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ගේම් එකෙත් සුපිරි මාරම ලස්සන ග්‍රැෆික් ක්වොලිටි එකක් 3D graphic quality එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ ගේම් එක ඔයාලට MB 38 download කරාට පස්සේ ගේම් එකට ප්ලේ මේ ඉන්ස්ටෝල් වුණාට පස්සේ ප්ලේ කරාට ප්ලේ කරලා දෙදි ගේම් එක ඇතුලේ පොඩි MB ගණනක් MB 20ක් 28ක් වගේ ප්‍රමාණයක් ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මේක මේ වෙද්දි මිලියන 50කට වඩා ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් ඔයත් ප්ලේ කරලා බලන්න සුපිරිම සුපිරි ගේම් එකක්. හරි ඉතින් යාළුවනේ අද වීඩියෝ එකේ හතරවෙනි ගේම් එක තමයි Crafting and Building කියන මෙන්න මේ ගේම් එක. ඉතින් යාළුවනේ මෙන්න මේ Crafting and Building කියන ගේම් එක MB 405ක් වෙනවා. ඉතින් මේ ගේම් එක MB 405ක් වුණාට ඔයාලට සුපිරියට මල්ටිප්ලේ ප්ලේ කරගන්න පුළුවන්. මේකේ එක එක සිස්ටම්ස් තියෙනවා. ඒ කියන්නේ වන් බ්ලොක් කරන්න නම් එක එක සීන් තියෙනවා. ඉතින් මේක මිලියන 100කට වඩා මේ වෙද්දි ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. මේ ගේම් එකේ අර Minecraft වගේම ග්‍රැෆික් නැතුණාට ඒකට සමාන ග්‍රැෆික් තියෙනවා. හැබැයි Minecraft එක වගේමයි. ඉතින් guys මේ ග්‍රැෆික් චුට්ටක් අර ග්‍රැෆික් එක චුට්ටක් අඩුයි වගේ සීන් එකක් තියෙනවා. නේද? සුපිරියටම ප්ලේ කරන්න පුළුවන් Minecraft වගේම. ඉතින් මේකේ අර තියෙන කැරක්ටර්ස් වල ටිකක් Minecraft එකට සමානයි. ඒ වුණාට Minecraft එක වගේම නෙමෙයි. ඉතින් යාළුවනේ මේක මල්ටිප්ලේ ප්ලේ කරන්න පුළුවන් ඔයාලට සයින් ඉන් වෙලා වගේ සීන් ටිකක් කරලා. ඉතින් යාළුවනේ මේක තමයි අද වීඩියෝ එක හතරවෙනි ගේම් එක. බලමු අද වීඩියෝ එකේ පස්වෙනි ගේම් එක මොකක්ද කියලා. හරි ඉතින් යාළුවනේ අද වීඩියෝ එකේ අවසාන සහ පස්වෙනි ගේම් එක තමයි Blockcraft 3D Building Games කියන මෙන්න මේ ගේම් එක. ඉතින් යාළුවනේ මේ ගේම් එක ගැන කතා කරොත් මේ ගේම් එක Minecraft එක වගේම නොවුනත් Minecraft එක වගේම කොටු කොටු ඒ වගේ තමයි තියෙන්නේ. Minecraft එක බ්ලොක්ස් තියෙනවා බලා ගන්න පුළුවන්. ඒතර මේකේ වුණාට 3D graphic quality එකක් අමුතුම ලස්සන 3D graphic quality එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකේ කැරක්ටර්ස් වුණත් අර කොටුම සීන් එකේ නැතුව ටිකක් කොටු අමුතුම ලස්සන ග්‍රැෆික් ක්වොලිටි එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේකත් ඔයාලා ප්ලේ කරලා බලන්න. ඉතින් යාළුවනේ ඔයාලට මේ වෙද්දි මේක Play Store එකේ MB 52කට වගේ පොඩි ප්‍රමාණයකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේක මිලියන 500කට අධික ප්‍රමාණයක් මේ වෙද්දි ඩවුන්ලෝඩ් කරලා තියෙන සුපිරිය ආතල් එකක් ගන්න සුපිරිම ගේම් එක. ඉතින් යාළුවනේ මං අද වීඩියෝ ගේම්ස් පහක් ගැන කතා කරා. ඉතින් මේ ගේම්ස් පහ ගැන කතා කරලත් ඔයා වීඩියෝ එකට ලයික් එකක් දැම්මේ නැත්නම් දැන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් දැන් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඉතින් ඒ වගේම ඔයා වීඩියෝ එක යාළුවෙකුට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ ඒ වගේම WhatsApp channel එක තියෙනවා. WhatsApp channel එකත් ෆලෝ කරලා සෙට් වෙන්න. ඉතින් ඒ වගේම මං දැන් කියන්නම් ඔයාලට යාළුවනේ මේ මං කතා කරේ ගේම්ස් පහක් ගැන විතරයි. ඔයාලට Minecraft like games කියලා සර්ච් කරාට පස්සේ මේ වගේ ගොඩාක් ගේම්ස් බලා ගන්න පුළුවන්. ඉතින් පේනවා ඇති ගොඩාක් ගේම්ස් තියෙනවා. ඉතින් මං මේ ගේම්ස් ගැන කතා කරේ නැත්තම් මං මේවා එච්චර ප්ලේ කරලා නෑ. ඉතින් ඔයාට පුළුවන් මේවත් ප්ලේ කරලා බලලා තව ගේම් ප්ලේ වීඩියෝස් එහෙම දාලත් ඇති. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක හොඳයි නම් ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් එකක් වශයෙන් දාගෙන යන්න. එහෙනම් අද වීඩියෝ එක මම මේ විදිහට ඉවර කරනවා. තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්..